Hello hello boys and girls, පොඩ්ඩක් ඉඳපල්ලා. ඔන්න ඉතින් මගේ ඇකවුන්ට් එකේ රිවිව් එකක් තමයි අද දෙන්න යන්නේ. සම්පූර්ණයෙන්ම රිවිව් එකක් තමයි දෙන්නේ. ඔන්න ඉතින් මුලින්ම ආවා. අයි මුලින්ම ගන් ස්කින් පැත්තට කලින් මෙන්න මේකට. ID එක 152යි 80යි 33යි 78යි 78. ලෙවල් 39 9. ඒ මට පොඩ්ඩක් තේරුමක් නෑ. ඒ මගුල කෑ ගහනවාම මේ මගේ සිගිටි මල්ලි කියලා තමයි ඇකවුන්ට් එකේ නම තිබ්බේ. ගිල්ඩ් එකක් හදන්න ගිහිල්ලා මේ මම මේ අද නම් කාඩ් එකක් තිබ්බා. මට තේරුමක් තිබ්බේ නෑනේ නේම් චේන්ජ් කාඩ් එකක් තිබිලා. මට තේරුමක් තිබ්බේ නෑ ඉස්සර මං මේ සිගිටි මල්ලි දෙන එක මල්ලි කියන එක කපලා කන්ෆර්ම් දුන්නා. සිගිටි කියලා මේ ඊට පස්සේ තිබුණා. දැන් ජෙම් 200 කීයක්ද මං දෝනෙන් උනේ? ඕ මේක කෑ ගහනවා හරිම වදේ. නම චේන්ජ් කරන්නත් ඕනේ මෙන්න මේවා 390ක් ජෙම්. මං ටොප් අප් කරලා තියෙන ජෙම් 279 බං. මගුලක් කියවනවා මේ. ලයික් තියෙන 548ක්. හාෆ් නයින් මැප් එකක් හදලා තියෙනවා. උඹලා ඔන්න ප්ලේ කරපන් බං. මං ආදරෙන් හැදුවේ. හෙඩ්ෂොට් 34. අනේ මන්ද මං හෙඩ්ෂොට් රේට් 16යි මොනවද 35ක් තියෙනවා. වින් රේට් උඹ මේ මට තේරෙන්නේ නෑ ඒක කියන්නේ යාළුවනේ ගණන් ගන්න බෑ යාළුවනේ. ගිල්ඩ් එක ලෙවල් 5 නම ටීම් රෝමට්. හරිද? දැන් ගන්න ස්කින් පැත්ත බලන්න. මේ ඊවෝ මැක්ස් නෑ, ඊවෝ මැක්ස් නෑ උන් මේ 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 මොකද්ද? මේ පස්සේ වැඩි පොඩ්ඩක් ඉන්න. යාළුවනේ AUG එක මැක්ස් කරන්න මේ එක ගන් එක මැක්ස් නෑ. ඔන්න බලපන් මේ මැක්ස් නෑ බං. මං ඔය පොට කොහොමද මැක්ස් කරන්නේ? මේ එක එකක් මැක්ස් නෑ. හරිද යාළුවනේ? රෙකෝඩ් වෙනවා. රෙකෝඩ් වෙන්නේ නැති කියලා. හරි දැන් ගන් ස්කින් පැත්ත තියෙනවා. මෙන්න මේ ගන් ස්කින් අම්බෝ රික් දානවා. මේ තියෙනවා, මේක තියෙනවා, මේකක් තියෙනවා, මේකක් තියෙනවා, මේකක් තියෙනවා. මං පෙන්නගෙන යන්න. මේ UMP මෙන්න මේක තියෙනවා, මේක තියෙනවා, මේක තියෙනවා. හරිද? මං දාගෙන ඉන්නේ මේක. මෙන්න මේකට මෙන්න මේ ස්කින් එකක් තියෙනවා. මොකද්ද? අම්මෝ ස්කින් එක නෑනේ. මෙන්න මේකට ජරපටස් කරන එකට මොකද්ද? ඒකට මෙන්න මේ මේකටත් තියෙනවා මේ ගන් ස්කින් එක. හරි. ආයෙත් තියෙන මේක තියෙනවා ඒක ඇත්තටම මං දාගන්නේ නෑ. මෙන්න මේකට ඒකට මෙන්න මේ ස්කින් එක තියෙනවා. මේකට මෙන්න මේ ස්කින් එක තියෙනවා. මෙන්න මේකට මොකද ඔය ගන්න එක? G8 අන්න ඒක ඒකට මේ ස්කින් එක තියෙනවා. පෑන් ස්කින් එක මේක. පෑන් ස්කින් මේක තියෙනවා, මේක තියෙනවා. මේ මොකද්ද බං මේක මොකක් හරි මන්නයක් කියලා හිතුවා. මේ කැත්ත ස්කින් එකට මේක තියෙනවා, මේක තියෙනවා. මේක දාන් ඉන්න එක ලස්සනයි. සෙට් ස්කින් නෑ, ස්කින් එකක් ගන්න ඕන බං. ඕල් ස්කින් දෙකක් තියෙනවා. බෝම්බ ස්කින් මේක තියෙනවා, මේක තියෙනවා, මේක තියෙනවා, මේක තියෙනවා, මේක තියෙනවා, මේකත් තියෙනවා. හරිද? මේ කිට් එක බැලුවොත් මේ තියෙනවා, මේක තියෙනවා, මේක තියෙනවා, මේ මේ බන්ඩල්, ඒ බන්ඩල් මොනවද දන්නේ නෑ බං. ඒ මට ඔය ඔලු වලින් කැප් වලින් මෙන්න මේක තියෙනවා, මේක තියෙනවා, මේක තියෙනවා, මේක තියෙනවා, මේක තියෙනවා. මූණ වල මේක තියෙනවා, මේක තියෙනවා, මේක තියෙනවා, මේක තියෙනවා. මං දාගන්නේ ඕවා. කස්ටම් ගහද්දි මෙන්න මේ කිට් එක තමයි මං දාගෙන ඉන්නේ. දැන් ඔය කස්ටම් එකක් ගහලා ඇවිල්ලා තමයි ඔන්න ඔය කිට් එකම දාගෙන ඉන්නේ. මාරු කරගමු. අම්බෝ ආයෙත් ලැබෙනවා. යාළුවනේ එපා. මං නිකන් දාගෙන ඉන්නේ මෙන්න මේ කිට් එක. හරි, මේ කිට් වලින් මේක තියෙනවා, මේක තියෙනවා, මේක තියෙනවා,. මේක තියෙනවා මේක තියෙනවා මේක තියෙනවා මේක තියෙනවා මේක තියෙනවා මේක තියෙනවා මේක තියෙනවා. හරි ඔය තාන් ඉන්නේ මේ කිට් එකනේ. කලිසම් වලින් මෙන්න මේ කලිසම තියෙනවා මේ කලිසම තියෙනවා මේ කලිසම තියෙනවා මේක තියෙනවා මේක තියෙනවා මේක තියෙනවා. මෙන්න මේ සරම තියෙනවා මේක පොඩ්ඩක් ලල් එකක් තියෙනවා මේ මට මේ අවු නෑ ඕනේ. මේ තියෙනවා මේක තියෙනවා මේක තියෙනවා මේක තියෙනවා මේක තියෙනවා. සපත්තු වලින් බැලුවොත් මෙන්න මේක තියෙනවා මේක තියෙනවා මේක තියෙනවා මේක තියෙනවා මේක තියෙනවා මේක තියෙනවා මේකත් තියෙනවා. ඉමෝට් වලින් මෙන්න මේක තියෙනවා මේක තියෙනවා මේක තියෙනවා තියෙනවා මේක තියෙනවා මේකත් තියෙනවා. මෙන්න ඉතින් අපේ යාළුවේ පූස ඇවිල්ලා හරිද? මේ ස්කින් නෑ බං මේවා අපිට. අපිට ඔය ස්කින් නෑ ලොක් බං දැක්කනේ. ඉතින් ස්කින් අපිට එන්නේ නෑ මේ මගුලක් තිබුණා බං ආයේ. ඒක යට වුණා. ඔය ෆ්ලෑෂ් දුවන එකාගේ මෙන්න මේක විතරයි තියෙන්නේ මේව නෑ. මේකත් නෑ හරිද? මූ මේ රොකට් එකක්ද බන්ද මගුලක් යවන එකේ මෙන්න මේක විතරයි මේක ඔය නෝමල් එක විතරයි තියෙන්නේ. ආ පඳුර අස්සේ ඔන්න ඔහොම හැංගිලා නෑ බං ඔය නිකන් හැංගෙන එකක් තියෙනවා. ඔහොම හැංගිලා එහෙමත් නෑ බං. නෝ ඕක නෑ. මේ ඕ බලාගෙන බලයන්. මේ මේවා නෑ මේවා ජිම් හෙනට ඕන යාළුවනේ මේ උඹ. එහෙම නෑ යාළුවනේ මට. බැක් පැක් වලින් බැලුවොත් මෙන්න මේක තියෙනවා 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 මේක තියෙනවා. ලූට් බොක්ස් වලින් බැලුවොත් මේක තියෙනවා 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 තියෙනවා මේක තියෙනවා මේක තියෙනවා. හරිද යාළුවනේ? දැන් මේකත් තියෙනවා මේකත් තියෙනවා මේ පැරෂුට් ඈ මේක තියෙනවා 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 මේක තියෙනවා. හරි. ඊට පස්සේ මෙන්න මේක ස්ක්‍රූ ඩ්‍රයිවර් ස්ක්‍රූ ඩ්‍රයිවර් මේ ඕකෙන් බහින එකක් නෑ යාළුවනේ එකක්වත්. මේ මේ අර මොකද බොම්බ එක හරි ඒක නම දන්නේ නෑ මේක තියෙනවා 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 මේක තියෙනවා. හරිද යාළුවනේ අපේ පූසා නැගිටලා ඇවිල්ලා නිින්දෙන් හිටියේ මෙච්චර වෙලා. හරිද යාළුවනේ? මේ කාර් ස්කින් එකක් නෑ. බයික් ස්කින් මේක තියෙනවා මේක තියෙනවා. මේක ගන්න ස්කින් ඒක තියෙන එකමනේ. මේක තියෙනවා මේකත් තියෙනවා. මං දන්නේ මේක ලස්සනයි. ඊට පස්සේ මේකේ මේක තියෙනවා. මේක නෑ මේකටත් නෑ මේකට තියෙනවා. මේකට මේක තියෙනවා අම්බෝ. මේක තියෙනවා මේක තියෙනවා යාළුවනේ. මේක මේකට නෑ. මේ මේකේ මේ අස් ස්කින් එකක් තියෙනවා මේ. ඒක වැඩක් නෑ මං ආස නෑ මං ඒ හින්දා මේක දාන් ඉන්නේ. පොල් මේ පූසා වද දෙනවා යාළුවනේ. මේ මේ වලින් මේවා තියෙනවා මේක තියෙනවා මේක තියෙනවා. මේ යාළුවනේ පූසා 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 වද දෙනවා. පූසා වද දෙන්න එපා. ඩිංගෙන් නැගිට්ටා නම් පලයන්. හරි දැන් බැනර් දැන් බැනර් මොනවද දන්නේ බෑ. මේක තියෙනවා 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 මේක තියෙනවා. දාන් ඉන්න මේක. මේවා මේ 17ක් තියෙනවා මේවා 16ක් තියෙනවා මේවා හතරක් තියෙනවා මේවා එකක් තියෙනවා මේකත් දෙකක් තියෙනවා මේකෙන් දෙකක් තියෙනවා මේකෙන් දෙකක් තියෙනවා මේකෙන් එකක් තියෙනවා එකක් තියෙනවා මේකෙන් එකක් තියෙනවා මේකෙන් 20ක් තියෙනවා මේකෙන් 1075ක් තියෙනවා. මේකෙන් 38ක් තියෙනවා මේකෙන් 550ක් තියෙනවා මේකෙන් මේක එකක් තියෙනවා මේකෙන් 12ක් තියෙනවා මේකෙන් දෙකක් තියෙනවා මේකෙන් පහක් තියෙනවා මේකෙන් හයක් තියෙනවා මේකෙන් හතරක් තියෙනවා. ගන් ස්කින් පෙන්නුවනේ යාළුවනේ. අම්මට යාළුවනේ. ඔක්කොම පෙන්නුවා හරි නේ මට මතක නෑ. ඔව් ඔක්කොම පෙන්නුවා. එහෙනම් කොල්ලෝ අදට වීඩියෝ එක අපි ගියා..